ගැටුම මම ඊළඟට ඔබට කෙටි අදහසක් දෙන්නම් උතුරු කොරියා. මොකද මේ දවස්වල ඒක ප්‍රධාන මාතෘකාවක් වෙමින් තිබෙන නිසා. ඒකෙත් මගේ ස්ලයිඩ් එකක් නැහැ. සිතීම බලන්න කොරියානු අර්ධද්වීපය කොරියන් පෙනින්සියුලා. දෙවන අපි මෑත ඉතිහාසයෙන් පටන් ගනිමු. දෙවැනි ලෝක සංග්‍රාමයට පෙර සහ ඒක පැවති අවධියේදී ජපානයේ කොරියානු අර්ධද්වීපයේ යටත් කරගෙන තමන්ගේ ග්‍රහණයට ගන්න පාලනය කරා. ජපානයේ කොරියාවේ ගෙන ගියේ ඊටාම මර්ධනකාරී දුර්දාන්ත අමානුෂික පාලනය. ජපානයේ දෙවන ලෝක යුද්ධයේ එක ප්‍රධාන පාර්ශවය. ලෝක යුද්ධයේ ඔබට මම කලින් කිව්වන් දැන් දන්නවා පාර්ශව දෙකයි. යුද්ධයක් වෙන්නේ පිරිස් දෙකක් අතරනේ. එකක් මිත්‍ර පක්ෂය අනිත් එක අක්ෂ පක්ෂය. අක්ෂ පක්ෂය නිර්මාණය වුණේ ජර්මනිය, ජපානය, ඉතාලිය ප්‍රධාන වශයෙන්. තව කීපයක් හිටියා. දැන් දෙවන ලෝක යුද්ධයේදී යුරෝපයේදී ජර්මනිය පරාද වෙනවා, ඉතාලිය පරාද වෙනවා, යටත් වෙනවා. ආසියාවේදී ජපානයත් පරාද වෙනවා. ජපානය යටත් වෙනවා 1945 අගෝස්තු මාසේ 14 වෙනිදා. දැන් ඒ යුද්ධයේදී දකුණු කොරියා මිත්‍ර පාර්ශවයේ හමුදා කොරියානු අර්ධද්වීපයට ඇතුළු වෙනවා. රතු හමුදාව සහ චීනයේ බට කණ්ඩායම් උතුරින් ඇතුළු වෙනවා. ඇමරිකා එක්සත් ජනපදයේ සහ බටහිර රටවල හමුදා දකුණින් ඇතුළු. යුද්ධයේ අවසානයේදී රතු හමුදා හිටපු ප්‍රදේශයේ ආණ්ඩුවක් බිහි වෙනවා කිම් ඉල් සුන්ගේ නායකත්වයෙන්. එය සමාජවාදයට නැඹුරු සෝවියට් හිතවාදී, චීන හිතවාදී ආණ්ඩුව. දකුණේ ඉන්නේ එතකොට ඒ ආණ්ඩුව පිහිටවනකොට රුසියානු සහ චීන හමුදා යනවා. දකුණෙන් පිවිසුණු ඇමරිකානු හමුදා ගියේ නැහැ. ඒගොල්ලෝ දකුණේ ඉඳගෙන ඒ ආණ්ඩුවක් හදනවා. ඒ ආණ්ඩුවේ නායකයා විදිහට පත් වෙනවා සිග්මන්ඩ් රී. උතුරේ ආණ්ඩුව 1950 දී දකුණ අල්ලගන්න උත්සාහ කරනවා මිලිටරි වශයෙන්. මෙතනින් තමයි අර කොරියානු යුද්ධය පටන් ගන්න. එහිදී උතුරට චීනයේ උදව් ලැබෙනවා, සෝවියට් දේශයේ උදව් ලැබෙනවා. දකුණට ඇමරිකාව අන්තිමේ යුද්ධය 1953 දී යුද්ධ විරාම කිවිසුමකට එනවා. කොරියානු අර්ධද්වීපයේ දෙකඩ වෙනවා. දකුණු කොරියාව සහ උතුරු කොරියාව. උතුරු කොරියාව නිල වශයෙන් හැඳින්වෙන්නේ DPRK, Democratic People's Republic of Korea, කොරියානු ප්‍රජාතන්ත්‍රවාදී මහජන ජනරජය නැත්නම් සමූහ ආණ්ඩුව. දකුණේ බිහි වෙන්නේ The Republic of Korea, කොරියානු ජනරජය. මෙන්න මෙතන ඉඳලා මේ රටවල් දෙක අතර විරසකයේ විරෝධය ඇති පටන් ගන්නවා, වර්ධනය වෙනවා, විකාශනය වෙනවා, පරිණාමය වෙනවා. දකුණු කොරියාවේ ආරක්ෂාව සඳහා ඇමරිකානු හමුදාවක් නතර වෙනවා දකුණු කොරියාව. අදත් ඉන්නවා 42000ක troops බලකාය. මේ හමුදා ඇමරිකානු හමුදා අතේ තියෙනවා.
දැවන්ත අවිෂ් තෝගය අතිශය බය. සමහර විචාරකයෝ කියන විදිහට උතුරු කොරියාව කිහිප වරක් බිමට සමතලා කරන්න පුළුවන් තරම් අවිශක්තියක් සහිතව තමයි ඒ හමුදා බටහිර දකුණු කොරියාවේ ඉන්නේ. දකුණු කොරියාවේ 1980 ගණන් වෙනකන් තිබුණේ හමුදා පාලනයක්, ඒකාධිපති පාලනයක්. දකුණු කොරියාවේ ආණ්ඩු වෙනස් වුණේ තුවක්කුවෙන්, ඡන්දෙන් නෙවෙයි. නමුත් මේ කාලය ඇතුළත ඒකාධිපති ආණ්ඩු යටතේ වුණත් දකුණු කොරියාව විශාල ආර්ථික සංවර්ධනයක් අත් කරගන්න. දැවැන්ත ජපානය හා සමාන කිට්ටු ආර්ථික වර්ධනය. ඉස්සර පැරණි කාලේ මේ ලංකාවේ ඔය පැල්පත් නිවාස මුඩුක්කු තියෙන ඒවට කිව්වේ කොරියාව. අද කොරියාවේ සෝල් නගරයට එහෙම ගියොත් කෙනෙකුට හිතෙන්නේ නිව්යෝර්ක්, ටෝකියෝ, ලොස් ඇන්ජලිස් නගරයකට ගියා වගේ. අතිශය දියුණු මොඩර්න් කාර්මික රාජ්‍ය. ඉන්පස්සේ 80 ගණන් වල සිට කෙමෙන් එක ප්‍රජාතන්ත්‍රවාදයට එනවා. මැතිවරණ තියෙනවා, බහුපක්ෂ ක්‍රමය තියෙනවා. උතුරු කොරියාවේ වර්ධනය වුණේ ඊට වෙනස්ම පාලන ක්‍රමයක්. ඒක තනි පක්ෂ ප්‍රජාතන්ත්‍රවාදී මේ බහුපක්ෂ මැතිවරණ නැති අර ඔය ප්‍රජාතන්ත්‍රවාදී රටක තියෙන විදිහට අපි දකින ලක්ෂණ නැති ආණ්ඩුවක් තමයි එහෙ තියෙන්නේ. ඒක මර්ධනකාරී පාලනයක්, බොහෝ සෙයින් ආවෘත පාලනයක්, ආවෘත සමාජ. බටහිර මාධ්‍ය උතුරු කොරියාවට කියන්නේ මේ හර්මිට් කින්ඩම් කියලා. ඒ කියන්නේ තාපස රාජ්‍ය. තාපසයෝ අනිත් ඒක ඇසුරක් නෑනේ, තනියම ඉන්නේ. අන්න ඒ තේරුම. ඔව්. ඒකේ හරියට බරපතල විදිහට සීමා තියෙනවා. ඒ රටේදී ඔබට මේ දැන් මේ Google, Facebook ඒව නෑ. ඒ ගියොත් ඔබට එපා වෙනවා. ඉන්ටර්නෙට්, ඒගොල්ලන්ගේම ඉන්ටර්නෙට් එකක් තියෙනවා. නමුත් ඔය ඇමරිකාවෙන් මෙහෙවන ඉන්ටර්නෙට් එකේ නෑ. Google නෑ, Facebook නෑ, Twitter නෑ. මේ තාපස රාජ්‍ය වෙනම සමාජ ක්‍රමයක්. ඒකට බටහිරින් නොයෙකුත් චෝදනා තියෙනවා. මර්ධනකාරී, දූෂිතයි, මිනිස්සු බඩගින්නේ මැරෙනවා. ඒවා හරියටම වාර්තාවල සත්‍යතාව අපි දන්නේ නැහැ. නමුත් මේ අපේ කාර්යයට මේකයි වැදගත් වෙන්නේ. දැන් මේ බෙදීමෙන් පස්සේ දකුණු කොරියාවටත් දකුණු කොරියාවේ ආරක්ෂකයා වන ඇමරිකාවටත් අවශ්‍යයි උතුරු කොරියාව තම දකුණු කොරියාව එකතු කරලා උතුරු කොරියාවේ තියෙන පාලන ක්‍රමය අහෝසි කරනවා. නැගෙනහිර ජර්මනිය බටහිරට එකතු කරලා ජර්මනිය තනික එකක් කවටපත් කළා වගේ කරන්න අවශ්‍යයි. මොකද තමන්ගේ ආර්ථික සමාජ ක්‍රමය ඒ ප්‍රදේශයට ව්‍යාප්ත කිරීම සඳහා මේකට තමයි නිර්විද්‍ය තිබුණේ. සමාජවාදයෙන් උත්සාහ කළා හැම රටම සමාජවාදයේ තහවුරු කරන්න, ධනවාදයේ උත්සාහ කළා ධනවාදයේ තහවුරු කරන්න. එහෙම කරාම ඒ රටවලට වාසි. දැන් උතුරු කොරියාවේ පාලනය වෙනස් වෙන්නේ තාත්තයන් පුතා. කිම් ඉල් සුන්ගේ මරණයෙන් පස්සේ එයාගේ පුතා, එයාගේ මරණයෙන් පස්සේ ඊටම තරුණ වයසේ ඉන්න ඔය බොහොම විලාසිතා කරන කිම් ජොන් අන් නායකත්වයට පත් වෙනවා. දැන් උතුරු කොරියාව ආරම්භයේ සිට දුටු තර්ජනයක් තමයි, අන්තරායක් තමයි දකුණ සහ ඇමරිකාව තමන්ව ගිලගන්නේ. එහෙම හිතන්න හේතු තිබුණා. එක්සත් ජනපදයට අකමැති ආණ්ඩු ක්‍රම සමාජ ක්‍රම තිබුණු රටවල් බොහොමයක් එක්සත් ජනපදයේ නොයෙක් ක්‍රම වලින් තමන්ගේ ග්‍රහණයට ගත්තා. දැන් මම ඔබට කිව්ව නිදර්ශන ඉරානය එකක්. මොසඩෙක් බලයට ආවම මොසඩෙක්ගෙන් තමන්ට පාඩුයි අයින් කරා.
එවැනි ලෝක යුද්ධයෙන් පස්සේ රටවල් 70ක ආණ්ඩු වෙනස් කරලා තියෙනවා ඇමරිකා එක්සත් ජනපදයේ උවමනාවට. දැන් උතුරු කොරියාවේ යුද්ධදී ඇමරිකාව දැවැන්ත ප්‍රහාරයක් කළා උතුරු කොරියාවට සහ පියොන්ග්යාන්ග් නගරේ. ඔබ දන්නවද මේ ප්‍රහාරයේදී ඇමරිකාව අනුගමනය කර පිළිවෙත එක විචාරකයෙක් විස්තර කළ තිබුණේ කොහොමද? වෙඩි තියන්න කියලා තිබුණලු everything that moves, everything that fights. හෙලවෙන්නේ මොකක්ද? ඒකට වෙඩි තියෙනවා. පියාසර කරන්නේ කුමක්ද? කවුද? ඒකට වෙඩි තියෙනවා. සෝල විනාශයක් කරා පියොන්ග්යාන්ග් නගරයට උතුරු කොරියාව. දැන් ඒ නිසා උතුරු කොරියාව ආරම්භයේ සිටම අනික් පාර්ශවයෙන් කවර හෝ මොහොතක එල්ල විය හැකි ප්‍රහාරයක් ගැන බියෙන් ඉන්න. ඒ නිසා Tamanට අනේක විද ආර්ථික ප්‍රශ්න තියෙද්දී උතුරු කොරියාව දිගින් දිගටම උත්සාහ කළා Tamanගේ රට වහලා තියන්න. බාහිරින් එන බලපෑම නතර කරන්න. දැන් අරාබි වසන්තයේදී සමාජ වෙබ් අඩවි භාවිත කළා වගේ උතුරු කොරියාවට කරන්න ඉඩ නොදෙන විදිහට ඒවා වැට බැදලා තියන්න. ඒ වගේම න්‍යෂ්ටික ආයුධ හදන්න. ඇහෙනවද මම කියන දේ මේ වැස්සත් එක්ක එන කලබලේ ඊට පස්සේ නෑ නේ. හරි. රටක් න්‍යෂ්ටික ආවි හදන්න පෙළඹෙන හේතුවක් තියෙනවා. අර මම කීව ආණ්ඩු පෙරළි සිදු වුණා නම් යම් රටක ඒ සෑම රටකම පාරේ සාමාන්‍ය අවිබලයක් තමයි තියෙන්නේ. ඒක තමන්ගේ ආණ්ඩුව රැකගන්න නම් මොකද්ද කළ යුතු කියලා සමහර රටවල් කල්පනා කළා. කළ යුතු දේ තමයි න්‍යෂ්ටික ආයුධ දෙකක් හදන්න බැරි නම් අඩු ගානේ හත්දී තමන් ළඟ තියෙනවයි කියලා බොරුවට හරි ප්‍රචාරය කරනවා. ඉරාකයේ න්‍යෂ්ටික ආයුධ තිබුණා නම් ඉරාකයට ගහන්නේ නැහැ. ඇයි ඉරානයට ගෙහුවේ නැත්තේ? ඉරානයේ න්‍යෂ්ටික ආයුධ තිබෙන නිසා නෙමෙයි. ඉරානයට පුළුවන් ලොකු යුද්ධ හානියක් කරන්න අසල්වැසි රටවල්. ඒ නිසා එක කාලයක් තිබුණ රටවල් තමන්ගේ ආරක්ෂාව සඳහා න්‍යෂ්ටික ආයුධ අත්කර ගැනීමට උත්සාහ දැරියා. ඒක තමයි උතුරු කොරියාව කරමින් සිටින්නේ සංකරලා තියෙනවා. නමුත් අදත් දන්නේ නැහැ උතුරු කොරියාව ඇත්තටම න්‍යෂ්ටික ආයුධ තියෙනවද? තියෙනවා නම් කීයක් තියෙනවද? න්‍යෂ්ටික ආයුධ කියලා කියන්නේ ඇත්තටම මේ තුවක්කුවගේ જાතියක් නෙවෙයි. න්‍යෂ්ටික බලයෙන් පිපිරෙන බෝම්බ විශේෂ. ඒවට ඉංග්‍රීසියෙන් කියනවා නියුක්ලියර් වෝර්හෙඩ්ස් කියලා. මම ආයුධ විශේෂඥ නෙවෙයි මේක තමයි හැදෙන්නේ. දැන් න්‍යෂ්ටික ආයුධයෙන් පහර දෙන්නේ තුවක්කුවේ වෙලි තියෙනවා වගේ නෙවෙයි. නියුක්ලියර් වෝර්හෙඩ්ස්. මිසයිල් වල සවි කරලා මිසයිලේ තමයි බිදින්නේ. මිසයිල් කියන්නේ බිදින දෙයක් නෙවෙයි. ඒක නිසා මේ න්‍යෂ්ටික අවිවාහක ප්‍රවාහණය කරන්න මිසයිල් ඕන. උතුරු කොරියාවේ තියෙන න්‍යෂ්ටික නියුක්ලියර් වෝර්හෙඩ් දකුණු කොරියාවේ සෝල් වෙත ගෙනියන්නේ මිසයිල් එක. මිසයිල් එක ඉලක්කෙට ගිහින් වැටෙනවා අන්න නියුක්ලියර් වෝර්හෙඩ් එක පුපුරන. ඒක තමයි න්‍යෂ්ටික අවිභාවිත කරන්නේ. ඒකට දැන් උතුරු කොරියාව කියනවා ඒගොල්ලෝ අතේ න්‍යෂ්ටික ආයුධ තියෙනවා. දැනට සමස්තයක් වශයෙන් බොහෝ විචාරකයන්ගේ පිළිගැනීම යුද විශ්ලේෂකයන්ගේ උතුරු කොරියාවේ අඩුම ගානේ නියුක්ලියර් වෝර්හෙඩ්ස් 4-5ක් තියෙනවා. උතුරු කොරියාව දිගින් දිගටම සතකුම් 1500ක් 200ක් ගමන් කරන්න පුළුවන් මිසයිල් සාර්ථකව අත්හදා බලන තියෙනවා. මොකක්ද ඒකේ තේරුම? උතුරු කොරියාවට ප්‍රහාරයක් ආවොත් ඒ ප්‍රහාරයෙන් විනාශ වෙන්න කලින් ඕ ඒ සමගම උතුරු කොරියාවට පුළුවන් සෝල් නගරේ,
टोकियो सह ජපාන නගර ටෙක්සාස් ජනපද ඉලක්ක කරගෙන න්‍යෂ්ටික මිසයිල් 30ක්